අයිබෝවන් සුපුරුදු පරිදි අපේ කාලත්‍රාත්‍රි විහාරහා අද සාසම්බන්ධ වෙනවා අපේ ධ්‍යානලාභී යෝගාවචර අංගම්පොර ගුරු උපදේශක අපේ ගුරුතුමා ආසෙල ගුණරත්න මැතිතුමා අයිබෝවන් අයිබෝවන් අප අද ප්‍රශ්න කරන්න බලාපොරොත්තු වෙනවා අපේ ගුරුතුමා මීට ඉහතදී ඒ සෑම අවස්ථාවකදීම වගේ අපි දැකලා තියෙනවා මේ කතා කරන මේ විශ්ව ශක්තිය ගැන එතකොට මේ භාවනාව ගැන මේ ධ්‍යාන ගැන එතකොට මේ අපේ ප්‍රේක්ෂක සමහර ජනතාවට නැගෙන ප්‍රශ්නයක් තියෙනවා මේ කොහොමද මේ විශ්ව ශක්තියත් එක්ක සම්බන්ධ වෙන්නේ එතකොට මේ විශ්ව ශක්තිය ලබා ගන්න කිසි එතකොට ඒකට අප විසින් සාමාන්‍ය මිනිස්සු විසින් කොහොමද ඒකට සූදානම් වන්නේ කියන ගැටලුව ඒ පිළිබඳව අප අද ප්‍රශ්න කර සිටිනවා ඔව් දැන් විශ්වයේ ශක්තිය කියලා කියන්නේ සාමාන්‍ය මනුෂ්‍යයන්ට එතරම් ගෝචර නොවන දෙයක්. නමුත් වචනාර්ථයෙන්ම තේරුම් ගන්න විශ්වයේම ශක්තිය කියන එක. ඒ කියන්නේ විශ්වයේම ශක්තිය කියලා කියනකොට අපේ මේ පෘථිවි තලය පමණක් නෙවෙයි. එතකොට මේ විශ්වය තුල අපි දකින ග්‍රහ තාරකාවල සිටම තුපට සියල්ලක්ම තරු ඉර හඳ තාරකා මේ සියල්ල ඇතුළත් අපේ සියලු දේ තමයි විශ්වයේම ශක්තිය කියන එක. එතකොට මේ විශ්වයේ ශක්තිය පෘථිවි තලයේ මිනිසා තුලත් තිබෙන ඒ ශක්ති හුවමාරුවක් අපි ගත්තොත් ගහකොළ සතා සිව්පාවා සහ ග්‍රහයන් තරු මේ හැම එකකටම සුවිශේෂ වූ ශක්තියක් තියෙනවා. එතකොට මේ ශක්තියන් සියල්ලම එකින් එකට සමාන අසමාන වූ තත්ත්වයන් තුළින් තමයි තියෙන්නේ. දැන් අපි දන්නවා ඉතින් මේ ශක්තියන් විවිධයි. ඒ වගේම තමයි මේ මේ විවිධ වූ ශක්තියන් තුළ විවිධ වූ ජීවි සහ අජීවි කොටස් දෙක තිබෙනවා. එතෙන්දී ඔය අදහස් කරන්නේ මිනිසා තුළ ඒ ගැබ් වෙලා තියෙන ඒ විශ්වයේ ශක්තිය කොහොමද මිනිස් ජීවිතයට අපි අද මේ කතා කරන මිනිස් ජීවිතයට මේ මේ ශක්තියෙන් ඇති ප්‍රයෝජනය සහ ඒ ශක්තිය තුළ ඒ තිබෙනා වූ ස්වභාවය අවබෝධ කරගන්නේ කොහොමද කියන එක. ඉතින් එතෙන්දී අප බොහෝ දෙනෙක් අවබෝධ කරගෙන තියෙනවා මේ ගහකොළ සතා අපි මේ පෘථිවිය ගැන කතා කරමු. එතකොට මේ පෘථිවියට කොහොමද විශ්ව ශක්තිය මේ අදාළ වෙන්නේ කියලා. එතකොට මේ පෘථිවි තලයේ සියලු ගහකොළ සතා සිව්පාවා පෙනෙන නොපෙනෙන මේ සියලු දේවල ගැබ් වෙලා තියෙන විශ්වයේ ශක්තිය අප මේ කොහොමද අඳුනගන්නේ? සමහර වෙලාවට මේ වචනයෙන් බොහෝ දෙනෙක් කියන්නේ විශ්ව ශක්තිය කියන්නේ යම් කිසි දෙයක් ලෙඩ රෝග සුව කර ගැනීම මිනිසයාගේ මිනිසයාට එදිනෙදා ජීවිතයට යම් කිසි විදියකට උපකාරී වන දේ පිළිබඳව. ඉතින් නමුත් අප මෙතෙන්දී කල්පනා කරන විශ්වයේ ශක්තිය කිව්වම ධන සහ ඍණ කියන ශක්තියෙන් මේ ප්‍රධාන කොටම ධන සහ ඍණ ආලෝකයේ සහ අන්ධකාරයේ ශක්තිය නිදේ. ඒ තුල ආලෝකයේ සහ අන්ධකාරයේ ධන සහ ඍණ කියන මේ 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 ශක්ති වර්ග ඒ කියන්නේ විශ්වයේ ශක්තියේම කොටස් දෙක. ඒතකොට මේ කොටස් දෙකට අයත් භෞතික සහ ආධ්‍යාත්මික. ඒ කියන්නේ අපට ඇසට පෙනෙන අපට ඇසට නොපෙනෙන ජීව ශක්තියන් සහ ඝන වස්තුන් පිළිබඳව. ඒ ශක්තියන් තිබෙනවා. මේවා දවසෙන් දෙකෙන් මාසෙන් දෙකෙන් අවබෝධ කරගන්න පුළුවන් දේවල් නෙමෙයි. ඒවා විවිධ ක්‍රමවේදයන් යටතේ විවිධ උදා විවිධ ගුරුකුල තියෙනවා, විවිධ ආගමික සම්ප්‍රදායන් තියෙනවා, විවිධ ආධ්‍යාත්මික මේ තියෙනවා. මෙන්න මේ විවිධ ඒ අවබෝධ කර ගැනීමේ මාර්ග තුල හරියාකාරව ගමන් කරන ඕනෑම ජීවියෙක්ට ඒ කියන්නේ විශේෂයෙන් මිනිසයාට
මේ විශ්ව ශක්තිය අඳුර ගන්නටත් එයින් අපට අවශ්‍ය ඒ පිළිබඳ දැනුම ලබා ගැනීමටත් අවබෝධ ලබා ගැනීමටත් හැකියාව තිබෙනවා. එතකොට ගුරුතුමා දැන් මේ විශ්වයේ ධන සහ ඍණ කියලා ශක්ති දෙකක්ම තියෙනවා. එතකොට මේ ශක්තියෙන් අපි දැන් මේ විශ්ව ශක්තිය සමග කටයුතු කරනවා කියන එකේ අදහස මේ ධන ශක්තිය ලබාගෙන ඒ ශක්තිය හරහා ගනුදෙනු කිරීමද, එහෙම නැත්නම් ඍණ ශක්තිය පැත්තට මේ ඍණ ශක්තියකුත් තියෙනවනේ. එතකොට ඍණ පැත්තෙන් ශක්තියක් ලබාගෙන කටයුතු කිරීමද, එහෙම නැත්නම් මේ දෙකම සහසම්බන්ධ කරගෙන කටයුතු කිරීමද? ඔව්, දැන් මෙහෙම අපි විශ්ව ධර්මතා, ආධ්‍යාත්මික ධර්මතා, ලෝක ධර්මතා කියලා ධර්මතා තුනක් ගැන කතා කරනවානේ අපි. ඔව්. එතකොට විශ්ව ධර්මතාවය කියලා කියන්නේ එක ධන වුණත් ඍණ වුණත් ඒ ස්වභාවය එකයි. මේ විශ්වයේම තමයි ශක්තිය ධනාත්මක ශක්තියක් ආකාරයෙන්ුත් ඍණාත්මක ශක්තියක් ආකාරයෙන්ුත් තිබෙන්නේ. එතනදී ඒක හරියට අඳුරගන්න නම් අපිට ආධ්‍යාත්මික ධර්මතා කියන තැනට එන්න ඕන. ඉතින් ආධ්‍යාත්මික ධර්මතා එන්නට ප්‍රථමයෙන් අපි ලෝක ධර්මතා කියන්නේ මොනවද කියලා අඳුරගන්න ඕන. ලෝක ධර්මතා කියන දේවල් වලත් ධනාත්මක සහ ඍණාත්මක. ඒ කියන්නේ මිනිස් ජීවිතයේ ධනාත්මක හැසිරීම සහ ධනාත්මක අවබෝධ කර ගැනීම වගේම ඍණාත්මක හැසිරීම සහ ඍණාත්මක අවබෝධ කර ගැනීම තියෙනවා. මෙන්න මේ ලෝක ධර්මතා තුළ මේ දේ හරියට අවබෝධ කරගන්නකොට ආධ්‍යාත්මික ධර්මතාවය කියන එක මිනිස්යාට අවබෝධ වෙන පටන් ගන්නවා. දැන් මෙතන ආධ්‍යාත්මිකයි කියලා කිව්වම ධනාත්මක පැත්ත පමණක් තමයි ගොඩක් දෙනෙක් සිතින්නේ. අපි මෙතන කියන්නේ ආධ්‍යාත්මිකයි කියලා කියන්නේ භෞතික ඇසට, කනට, නාසයට, ශරීරයට, මනසට, නොහැට හෙන. දැන් ඇසට මේ මස ඇසට නොපෙනෙන, එතකොට අපේ මේ සවේන්ද්‍රියේ සියුම් ශබ්ද නොඇසෙන ඒ තලය තමයි අප ගන්න. එතකොට පෙනෙන දේවල් වෙනම තියෙනවා. පෙනෙන දේවල් අපි භෞතික ලෝකයේ භෞතික ලෝක ධර්මතාව විදිහට ගත්තට නොපෙනෙන, අපට නොදැනෙන සමහර, ඒ කියන්නේ බොහෝ කාරණා ආධ්‍යාත්මික ගුණට වැටෙනවා. ඒකේ ධන සහ ඍණ තිබෙනවා. ඉතින් හැබැයි විශ්ව ධර්මතාව ගත්තම මේ ධන ඍණ කියන්නේ දෙකම එකක්, හරියට කාසියක දෙපැත්ත වගේ. ඒ නිසා ආලෝකය ගැන අපට අවබෝධය ලැබෙන අඳුරු තිබෙන නිසා, අඳුර නැතිනම් ආලෝකය ගැන අපට අවබෝධ කරගන්න බෑ. ඒ නිසා සුභාධම ධර්මය තුළ විශ්ව ධර්මතාවය කියලා කියන්නේ ඒ ඕනම දෙක සුබ ඉපදීම තියෙනවා වගේම මරණයක් තිබෙනවා, පැවැත්ම තිබෙනවා, මොහොතින් මොහොත. ඒ වගේ මේ යම්කිසි දෙයක විශ්ව ධර්මතාවය තමයි ඒකෙදී අපට මහා ආධ්‍යාත්මික ධර්මතාවයකින් අවබෝධයෙන් පසු තමයි මේ විශ්ව ධර්මතාවය හරියට අවබෝධ වෙන්නේ. මේවා පටලවා ගත්තොත් අපට මේ හරියට, ඒ කියන්නේ දැන් ලෝක ධර්මතා විශ්ව ධර්මතාවත් එක්ක ගැට ගහලා අපි කල්පනා කරන්න ගියොත් ඒක අවබෝධ වෙන්නේ නැහැ. මේක ලොකු ක්‍රියා මොනවා හරි, ඒ කියන්නේ විශේෂයෙන්ම බවුන් වැඩිමකින් තොරව මේවා අවබෝධ කරගන්න බෑ. එතකොට ගුප්තුමා දැන් අපි මේ දැන් බවුන් වැඩිමකින් පසු අපට මේ විශ්වයත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්, සහසම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට යහපත් ආකාරයෙන් එතකොට අප කොහොමද මේ උදෑසන අවදි වීමෙන් පසුව සිට මේ නිදිහන යන දක්වා මේ අප ගත කරන කාලය තුළ අප කොහොමද අපේ චර්ය රටාව මේ විශ්ව ධර්මතාවයන් මේ විශ්වය සමග සහසම්බන්ධ වීමට අපි කුමන ආකාරයෙන්ද කටයුතු කළ යුත්තේ? ඔව්, දැන් මෙහෙමයි. මිනිස් ජීවිතය ගත්තොත් ඒ විතරයි මේ සත්ව ජීවිත සහ මේ ගහකොළ ගත්තත් මේ ශක්තිය කියන එක විශේෂයෙන්ම ජීවය පවත්වන ශක්තිය අපි ප්‍රාණ ශක්තිය කියලා කියනවනේ. එතකොට මේ ප්‍රාණ ශක්තිය සූර්යා කරණ කොටගෙන තමයි මේ පෘථිවි තලයට ලැබෙන්නේ. එතකොට අපේ ශරීරය මේ සූර්යාගේ ගමන අනුව තමයි අපේ ශරීරයේ ලේ ධාතුව සහ ජීව ශක්තිය ගමන කරන්නේ. එතකොට මේ ජීව ශක්තිය ගමන් කරන විද්‍ය අපට මේ වගේ කෙටි කාලෙන තුල සාකච්ඡාවට බඳුන් කරන්න බෑ. ඒ නිසා අප ශාරීරික කුමක්ද
ජීව ශක්තිය යනු කුමක්ද සූර්යාගෙන් කොහොමද මේ ප්‍රාණ ශක්තිය නිකුත් වෙන්නේ එතකොට කොහොමද අපි විශ්වයේ තියෙන ඒ ධනාත්මක සහ ඍණාත්මක ශක්තියන් අඳුරගන්නේ කියන එක අප සාකච්ඡා කරමු ඒ නිසා විශේෂයෙන්ම හැබැයි මෙතෙන්දි තේරුම් ගන්න ඕන විශ්ව ශක්තිය කියන එක විශ්වයේ ඒ රහස් දැනගැනීමේ විශ්වයේ ශක්තිය අවබෝධ කරගැනීමේ ඒ තුළින් තමා විශ්වයේම කොටසක් බවට අවබෝධ කරගැනීමට නිවැරදි ලෙස අවබෝධය ලබා ගන්නට බවුන් වැඩිම කරන්න ඕන අපි ඉදිරි අපේ මෙවැනිම වැඩසටහනකින් අපි ඒ ගැන වැඩිදුරට කතා කරමු ඒ නිසා අද දවසේ අපේ සිද්ධාල් පුතා ගෙනාවු ඒ ඒ අපේ විමසන ලද ප්‍රශ්නේ ඉතාමත්ම යහපත් මොකද අද කා වෙනකොට මේ පෘථිවි තලයට සිදු වෙලා තියෙන මේ නොපනත්කමේ ආත්ම සැරිසරන මොහොතක ඒ ඍණාත්මක ශක්තියෙන් වැඩිපුර පෘථිවි තලය ආක්‍රමණය කරලා ඇති මොහොතක අප දැනගන්නට ඕනේ අප කවුද මෙතනින් කොතනටද කියලා. ඒ නිසා මේ විශ්වයේ ශක්තියත් එහි ආලෝකයත් ඒ මනුෂ්‍යට අදාළ වෙන කොහොමද කියලා ඔබ සියලු දෙනාට මතු කාලයේදී අපි මෙවැනිම වැඩසටහනකින් ඒ අවබෝධය ලබා දෙනවා. එතෙක් ඔබ සියලු දෙනාට සුබ දවසක් ආශිර්වාද වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.